මට මහන්සි ඇවිදින් ආව වෙන කොටක් දුර අද හැමදාම යන ඉන්න ප්ලේස් එකෙන් නැතුව වෙනස් විදියක් ඕගොල්ලන්ට කරන්න හිතුවා. ඉතින් ඒකට චුට්ටක් දුර ආවා මම අද. මට ලස්සන ප්ලේස් එකක්. ඔයගොල්ලෝ එනවා නම් ඉංගිරියේ කළුගල කියලා ප්ලේස් එක මම මේ ගොඩක් අය දන්නවා මේ ප්ලේස් එක. හොඳට මතක තියාගන්න ඕන එකක් ඔය හැමෝම ආවට ප්‍රශ්න නැහැ. ගෙනාපු දේවල් ඒ විදිහටම අරගෙන යන්න. මොකද මේ ප්ලේස් එක පට ලස්සනයි. ඒ විදිහටම තියන්න ඕනේ. ඉතින් කට්ටියම ගිහලා ලස්සන බලමු. නේ? අම්මා ඉතින් මහන්සි ටිකක් තවමත් ඇවිදලා ආපු එක එහෙමමයි. ඉතින් මම අද ආවේ ඔයගොල්ලන්ට අපි කැම්පින් කරනකොට ස්නැක් එකකට වගේ දෙයක් තමයි අද ඔයගොල්ලන්ට පෙන්වන්න යන්නේ. අපිට ඕන වෙන එකට කේල් ගෙඩියක් අනමලු ගන්නවා ලේසි චොකලට් ඕනේ. ආයෙකම දැන්ටම කඩාගෙන තියෙන මාස්මෙලෝස්. ඉතින් වැඩි කතාවක් නැහැ. මම හදලා පෙන්වන්න ඔයගොල්ලන්ට කොහොමද මේ කැම් එක හදාගන්නේ කියලා. ඔයගොල්ලෝ අනේ කැම්පින් කරනවා නම් මේක තමයි දෙන්නේ. ඉතින් ඔයගොල්ලෝ දැක්ක මේක හදාගන්න විදිය. මේ විදිහට පලාගෙන චොකලට් එකයි මාෂ්මෙලෝස් අපි ගන්නෙ. මාෂ්මෙලෝස් එකයි මේ විදිහට පලාගෙන ඉවරලා දාගන්නවා. දාගෙන ඉවර වෙලා ෆොයිල් පේපර් එකකින් අපි මේක ඔතා ගන්නවා. ඉතින් මේ අපි හදාගත්තේ මම පෙන්නන්න ඔයගොල්ලන්ට ඊට පස්සේ මොකද්ද මේකෙන් කරන්න කියලා. එන්න. ඔයගොල්ලෝ දැක්ක අපි ගින්දර වත් කරගන්නවා. අපි මේව කරගත්තොත් කොහොම තියාගන්නවා. තියාගෙනත් බලමු. මේක හරි දැන් විනාඩි 3ක් 4ක් වගේ තියන්න ඕනේ. බලමු. ඔයගොල්ලන්ට පේනවා පාට් එක ඕගොල්ලෝ කරලා බලන්න. හරිම ලේසි වැඩේ. අමාරු කේස් එක නෙමෙයි තියෙන්නේ. කැම එක පාට්. ඉතින් ඔයගොල්ලෝ දැක්කා හදාන්නේ කොහොමද කියලා. ඔයගොල්ලන්ට ස්නැක් එකකට වගේ කන්න පුළුවන් කැම්පින් ගියාම. ඉතින් පාට් ලස්සන වැත්තා. අපි බලමු.
ඉතින් මේක තමයි අද ඔයගොල්ලන්ට ගෙනාපු වීඩියෝ එක. අලුත් කැමරා එකක් ඔයගොල්ලන්ට හදලා පෙන්නවා කැම්පින් ආවම කරන්න පට ලේසිනේ. ඔයගොල්ලෝ දැක්කනේ කොහොමද හදන්නේ කියලා. ඉතින් අපේ channel එක subscribe කරන්න. තව මේ වගේ මීට වඩා හොඳ වීඩියෝස් ඔයගොල්ලන්ට ඉස්සරහට බලා ගන්න පුළුවන්. මේ දවස්වල තියෙන කේසස් හින්දා කැම්පින් කරන්න බෑ. ඒකිට පොඩි වීඩියෝ එකක් ගෙනාවා one day විදියට ඇවිල්ලා. අපි ඉස්සරහට අලුත් වැටයක් කරමු. channel එක subscribe කරලා like කරලා share කරලා අනිත් අයට බලන්න support එකක් දෙන්න. අපි අලුත් episode එකකින් හම්බ වෙනකම් ගිහලා එන්න.